හායි, සුබ දවසක්. අපි මාස්ටර් කලර්ස් හා සම්බන්ධ වූ ඔබ සැමව සාදරයෙන් පිළිගන්නවා. අපි බලමු, අපි ගාව තියෙනවා විවිධ වර්ගයේ ඉයරින් මෝල්ඩ්, පෙන්ඩන්ට් මෝල්ඩ්, කී ටැග් මෝල්ඩ්, ෆොටෝ ෆ්‍රේම් සහ විවිධ වර්ගයේ මෝල්ඩ් අපි ගාව තියෙනවා. අපි මුලින්ම බලමු ඉයරින් මෝල්ඩ්. අපිට සේරම මෝල්ඩ් පෙන්වන්න අමාරුයි. ඉතින් පෙන්වන්න. මේක තමයි මේවා හැං කරලා ගන්න තියෙන මෝල්ඩ්. මේකේ හදලා ඉයරින් හුක් එක දාලා ගන්න පුළුවන්. එතකොට මේවත් ඒ වගේ ඉයරින් හුක් එක දාලා ගන්න පුළුවන්. ඔයගලන්ට එක ස්ටඩ් එකක් විදිහට ගන්නත් පුළුවන් මේ හෝල් එක ඉවත් කරගෙන. මේවා ස්ටඩ් මෝල්ඩ්. මේවා ෆිල් කරලා අපේ ස්ටඩ් ඉයරින් හුක් තියෙනවා. මේ ස්ටඩ් එකක් අරගෙන අපිට මෙතනින් තියලා ඒක හදාගන්න පුළුවන්. ඒවා දැන් මේකත් හැං කරලා ගන්න ඕනේ. මේවා හදලා මේකේ හෝල්ස් වලට අපිට ටසල් වගේ දේවල් එල්ලන්න පුළුවන්, චාම්ස් වගේ දේවල් එල්ලන්න පුළුවන්, හැං කරගන්න පුළුවන්. එතකොට මේවත් එහෙමයි. මේවත් ස්ටඩ් එකට ගන්න පුළුවන්, අපිට හැං කරලා ගන්නත් පුළුවන්. මේ සේරම වලට හැං කරලා ගන්න පුළුවන්. මේක. එතකොට අපේ මේ තමයි අපි හැං කරලා ගන්න මෝල්ඩ්. මේ හැං කරලා ගන්න මෝල්ඩ් එකෙන් හදපු දේවල්. මේ ඉයරින් මේකෙන් තමයි අපි හදලා තියෙන්නේ. මේ මෝල්ඩ් එකෙන් හදපු එකක්. ඒ අමතරව මේ සේරම හැං කරපු මෝල්ඩ්ස් වලින් හදපු ඒවා. අපි ගාව තියෙන ඕනම මෝල්ඩ් එකක් අපේ මාස්ටර් කලර්ස් දෙවන හරස් වීදියේ තියෙන කඩේට ඇවිල්ලා අරගන්න පුළුවන්. දුර ඉන්න ඔයාලටත් 071 82 66 159 කියන WhatsApp නම්බරය හරහාද ගෙන්න ගන්න පුළුවන්. එතකොට අපේ මාස්ටර් කලර්ස් Facebook page එක තියෙනවා, YouTube page එක, Instagram page එක follow කරලා like කරලා සහයෝගයක් අපිට දක්වන්න.